අන්තපුරය කියලා කියන්නේ අර ගෑනු 700ක් විතර දාගෙන රජ්ජුරුවෝ එහෙම හදලා තියෙන නිකන් අර අඹේ වෙලා ෆාම් එකක් වගේ කියලානේ අපිට ඔළුවට එන්නේ. ඔයා තව ටිකක් යනකොට පේරිත ද්‍රීලව කියලා જાතියක් හම්බ වෙනවා. ළමයි පේරිත ද්‍රීලව කියන්නේ කවුද? ආදරෙන් දෙන්නේ අපි දෙන්න තමයි මේ ලෝකේ හොඳම දෙන්න. අපි දෙන්නව වෙන් කරන්න බෑ කාටවත්. අපි දෙන්න හැමදාම මේ මුසුදු එහෙම කියලා හිතාගෙන හිටියට ඒ තුන්වෙනි එනකම් විතරයි. අය බලන්නමයි අන්තර්රණක ආකර්ෂණ බල ඇතිවීම සම්බන්ධයෙන් තමයි කතා කරන්න හදන්නේ. මුලින්ම අපි බලමු මොනවාද අන්තර් අණුක ආකර්ෂණ බල කියලා කතා කරන්නේ කියලා. අපි ගනිමු මේ ආකාරයට යම්කිසි ඔන්න වායනයක ඉන්නවා කියලා හිතන්න අණු දෙකක්. හරි. වන් නිකමට හිතන්න මේක ජල අණු දෙකක් බව. ඔන්න මේ විදිහට හිතන්න. එතකොට මේ පද්ධතියේ ඇති වෙන්න පුළුවන් ආකර්ෂණ බල වර්ග ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට වඩා බෙදලා දෙන්න පුළුවන්. එකක් තමයි මේ අණුවක් ඇතුලේ තියෙන බල වර්ග. මේ අණුවක් ඇතුලේ තියෙන බල වර්ග. පැහැදිලිද? මේ අණුවක් ඇතුලේ තියෙන බල වර්ග ළමයි ප්‍රධාන වශයෙන්ම කොටස් හතරකට බෙදලා දෙන්න පුළුවන්. එකක් තමයි සහසංයෝජ බන්ධන, දෙවෙනි එක දායක බන්ධන. ඇත්තටම දායක බන්ධන කියලා කියන්නේ සහසංයෝජ බන්ධන වර්ගයක්ම තමයි. ලෝහක බන්ධන, අයනික බන්ධන. එහෙනම් මේ අණුවක් ඇතුලේ තියෙන්න පුළුවන් ප්‍රධාන වශයෙන් බන්ධන මොනවාද? සහසංයෝජ, දායක, අයනික, ලෝහ. පැහැදිලිද කතාව? අපි අර ලුයිස් තිත්තිරි ව්‍යුහ සංප්‍රයුක්ත ව්‍යුහ මේ ඔක්කොම කතා කරන්නේ මෙන්න මෙතන මේ අඳින අපි සහසංයෝජ බන්ධන සඳහා තමයි මේ කතාව. ඒත් එක්කම මේ අණු දෙක අතරත් ඇති වෙන්න පුළුවන් නේද බන්ධන ළමයි? මේ අණු දෙක අතර ඇති වෙන්න පුළුවන් බන්ධන. එහෙම ඇති වෙන්න පුළුවන් 5 දෙනෙක් ඉන්නවා. පැහැදිලිද කතාව? එහෙම ඇති වෙන්න පුළුවන් බල පහක් ඉන්නවා. දැන් මේ ලෝකේ ගෑනු පිරිමි කියලා දෙගොල්ලකට වර්ග කරන්න පුළුවන් මේ වගේ අපිට වර්ග කරන්න පුළුවන් අණු දෙකක් අතර තියෙන බල වර්ග පහක් ඕගොල්ලන්ට ප්‍රධාන වශයෙන් දැක්වෙනවා. ඊළඟට මෙතන අණුවක් ඇතුලේ තියෙන බල මොනවාද? මෙන්න මේ දේ ඔයා නිවැරදිව දැනගෙන තියෙන්න ඕනේ. එහෙනම් අපි අන්තරණුක බල කියලා ළමයි අපි කතා කරන්නේ මෙන්න මේ බල සෙට් එකට. එහෙනම් මේ බල තමයි තියෙන්නේ කොහෙද? අණු දෙකක් අතර. දැන් ඔයා කල්පනා කරන්න මේ භාජනයට අපි තාපය දෙනවා. එතකොට තාපය දුන්නට පස්සේ මෙන්න මේ බලනේ ළමයි කැඩෙන්නේ. මේ බල කැඩිලා ඉවර වෙලා මේ ජල අණු දෙක වාෂ්ප වෙනවා. මේ ජල අණු දෙක ආයෙත් කූල් කරාට පස්සේ කෙමිස්ට්‍රි වෙනස් වෙන්නේ නැහැ. ඊට පස්සේ අපිට ආයෙත් බොන්න පුළුවන්. පැහැදිලිද? දැන් ඔයා හිතන්නකෝ කොහොම රත් කරද්දි මේ ජල අණුව කැඩුනා කියලා. එහෙනම් හයිඩ්‍රජන් ගියා, ඔක්සිජන් ගියා, මේක කූල් කරාට පස්සේ බොන්න බෑ ළමයි. මේකේ කෙමිස්ට්‍රි වෙනස් වෙනවා. පැහැදිලි නේද? එහෙනම් ද්‍රවාංක තාපාංක සඳහා කෙලින්ම බලපාන බල වර්ගය මොකද්ද? මෙන්න මේ දෙවනියට කියන බල. පැහැදිලිද? මේ දෙවනියට කියන බල තමයි ළමයි මොනවාද කියන්නේ? අන්තරණුක ආකර්ෂණ බල කියලා අපි අදහස් කරන්නේ. පැහැදිලිද? එහෙමනම් අණු දෙකක් අතර තියෙන බල අන්තරණුක ආකර්ෂණ බල ළමයි අණුවක් ඇතුලේ තියෙන්න පුළුවන් ආකර්ෂණ බල අපි මොකක් කියලාද කිව්වේ? මොකක්ද ළමයි අන්තපුරය කියන්නේ? අන්තපුරය කියලා කියන්නේ අර ගෑනු 700ක් විතර දාගෙන රජ්ජුරුවෝ එහෙම හදලා තියෙන නිකන් අර අඹේ වෙලා ෆාම් එකක් වගේ කියලානේ අපිට ඔළුවට එන්නේ. එහෙම ඒවා ලංකාවේ තිබුණේ නැහැ. ඔය කිසිම පොතක පතකවත් කොහෙවත් එහෙම ඒවා සඳහන් නැහැ. ළමයි අන්තපුරය කියලා කියන්නේ රජ්ජුරුවන්ගේ මාලිගාවේ ඒ රජතුමා සහ බිසව ජීවත් වෙන මේ මාලිගාවේ මැද ඇතුළෙම තියෙන පුරය. මේකට තමයි කියන්නේ අන්තපුරය කියලා. නැතුව අර අඹේ වෙලා ෆාම් එක වගේ ගෑනු
හදාගෙන තිබිච්චේ ගම් වගේ එහෙම කියලා සමහර කට්ටිය හිතාන ඉන්නවා. එහෙම ලංකාවේ තිබුණේ නැහැ. හරිද? එතකොට අපි කතා කරන්නේ මෙතන අන්තර්මුඛ ආකර්ෂණ බල. ඔය කල්පනා කරන්න ඔයා එකපාරටම කෙමිස්ට්‍රි ලෝකෙට ගියා කියලා. දැන් අපේ මේ මේස තියනවා, පුටු තියනවා. අපි මේ ජීවත් වෙන ලෝකේ තියනවානේ. මේ භෞතික ලෝකේ. මේ භෞතික ලෝකෙන් ඔයා එකපාරටම ගියා කියලා හිතන්න කෙමිස්ට්‍රි ලෝකෙට. ඒ කියන්නේ පරිමාණය දැන් ඔයා දන්නවා ගොඩාක් චූටි මට්ටමට ගියාට පස්සේ තමයි මේ කෙමිස්ට්‍රි ලෝකේ හම්බ වෙන්නේ. මේ කෙමිස්ට්‍රි ලෝකේ දැන් ඉලෙක්ට්‍රෝනයක් දැකපු මිනිහෙක් අද වෙනකන් නැහැ. එහෙම බලන්න උපකරණ හදලා නැහැ. එතකොට ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂණය මොනවද? නෑ, ඒ ඉලෙක්ට්‍රෝන බලන්න එහෙම නෙමෙයි එළියෙන්නේ. හරිද? එතකොට ඔන්න තේරුම් ගන්න ඔයා මේ ලෝකෙට ගියාට පස්සේ දැන් ඔයාගේ ඉස්සරහට එනවා කවුරු හරි කෙනෙක්. ඔයාට අඳුරගන්න පුළුවන් එක පාරටම මේ මං හොඳට දැකලා පුරුදු එක්කෙනෙක් ඒ තමයි එයා අයනයක් කියලා. ඔන්න ඔයා කෙමිස්ට්‍රි ලෝකෙට ගියාට පස්සේ ඔයාට හම්බ වෙනවා මුලින්ම අයනයක්. ළමයි අයන කියන්නේ මොනවද? අයන කියලා කියන්නේ ඒක කතා කරන්න දෙයක් තියෙනවා නේද? අයන කියලා කියන්නේ ධන හරි ඍණ හරි ආරෝපණයක් තියෙන කට්ටියට තමයි අයන කියලා අපි කතා කරන්නේ. එහෙනම් ධන එහෙම නැත්නම් ඍණ ආරෝපණයක් තියෙන කට්ටිය. උදාහරණයක් විදිහට අපි කතා කරොත් එහෙම Cl- Na+ මෙන්න මේ වගේ කට්ටියට තමයි අපි කියන්නේ අයන කියලා. එහෙනම් දැන් ඔන්න ඔයා කෙමිස්ට්‍රි ලෝකෙට ගිහිල්ලා ඇවිදගෙන යද්දී ඔයාට හම්බ වෙනවා අයනයක්. හරි. දැන් එතකොට ඔයාට සන්තෝෂයි මේ අපි හොඳට දන්න කියන කෙනෙක්නේ. නේ? ඔයා දැන් තව ටිකක් දුර යනවා. මෙන්න ඔයාට තවත් එක්කෙනෙක් එනවා ඉස්සරහින්. ඔයා බලනවා මේ කවුද මේ කියලා. ඔයා බලපුවාම ඔයාට පේනවා මෙයා ඇවිල්ලා ද්‍රවීය අණුවක්. ද්‍රවීය අණුවක්. ද්‍රවීය අණුවක් කියන්නේ ඔයා දන්නවා මියු අසමානයි බිඳුව අණුවක්. ළමයි මියු අසමානයි බිඳුව. මියු සමානයි බිඳුව නැති කට්ටියනේ මියු අසමානයි බිඳුව වෙන්නේ. එතකොට මියු අසමානයි බිඳුව කට්ටිය ඔයාට එක පාරෙන් කියන්න පුළුවන් වෙනවා. මම ඒකට වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක බලලා එන්න මේ පිළිබඳව දන්නේ නැති කට්ටිය. එහෙනම් මම මෙතනින් එහාට කතා කරන්න යන්නේ නැහැ. ඔයාට අණුවක් දැකපු ගමන් එයාගේ මියු බිඳුවයිද නැද්ද කියලා ඔයාට කියන්න පුළුවන්කම තියෙන්න ඕන. මම එහෙනම් උදාහරණයක් විදිහට මේකට ඔයාට ගන්න පුළුවන් මෙන්න මේ වගේ කෙනෙක්. ඔයා හිතන්න ඔයා කල්පනා කරන්න මෙන්න මේ වගේ කෙනෙක් HCOH. ඔන්න මෙයාගේ මියු අසමානයි බිඳුවයි. මෙන්න මේ වගේ කෙනෙක් ඇවිදන් එනවා. එතකොට ඔයාලට තේරෙනවා මෙතන මේගොල්ලන්ගේ ද්‍රව ඇති වෙලා තියෙනවා. ඒක නිසා තමයි ළමයි අපි කියන්නේ ද්‍රවීයයි කියලා. තේරුණා නේද? සමස්තය ශුන්‍ය වෙන්නේ එහෙම නෑ මේ කට්ටිය. එතකොට ඔන්න මියු අසමානයි බිඳුව එක්කෙනෙක් දැන් ඔයාලට මේ ලෝකෙදී හම්බ වෙන්න පුළුවන්. ඔන්න දැන් ඒකත් හරි. පළවෙනියට හම්බුනේ කවුද? අයනයක් හම්බ වුණා ධන හෝ ඍණ. දෙවෙනියට හම්බුණා ද්‍රවීය එක්කෙනෙක්. තුන්වෙනියට ළමයි තුන්වෙනියට හම්බ වෙනවා මෙන්න කවුද? ඔයා තව ටිකක් යනකොට පේරිත ද්විරව කියලා જાතියක් හම්බ වෙනවා. ළමයි පේරිත ද්විරව කියන්නේ කවුද? මේ පේරිත ද්විරව කියලා දැන් අපි උදාහරණයක් හැටියට මේ ආකාරයට අපි ගනිමු. මේ ආකාරයට ගනිමු. කවුරු හරි කෙනෙක් ගනිමු I2 ගනිමු. මේ I2ට කිසිම ප්‍රශ්නයක් නැහැනේ. මොකද මෙතන විද්‍යුත් ඍණතාව වෙනසක් නැහැ. එහෙනම් මෙතන මේ බන්ධනයේ තියෙන ඉලෙක්ට්‍රෝන බෙදා ගන්න ඒගොල්ලන්ට අපහසුතාවයක් නැහැ. කාටවත් වැඩිපුර ඕන කියලා එහෙම ගැටලුවක් මෙතන ඇති වෙන්නේ නැහැ. ඉතින් මේ දෙන්න පාඩුවේ ඉන්නවා. දැන් මේ දෙන්න මෙහෙම පාඩුවේ ඉද්දී මේ දෙන්න හිතාගෙන ඉන්නවා අපි දෙන්න තමයි ලෝකෙ ඉන්න හොඳම දෙන්න. අපි දෙන්නට හරිම සන්තෝෂෙන් ජීවත් වෙන්න පුළුවන් හැමදාම. මොකද අපි දෙන්න අතර කිසිම වෙනසක් නැහැ. මෙහෙම කියලා දැන් මේ දෙන්න හිතාගෙන ඉන්න ඔය අපේ
ගෑන් ළමයි පිරිමි ළමයි එහෙම ඉන්නේ. සමහරව අපි දෙන්න එකම වගේ අපි දෙන්න තමයි හොඳටම ගැලපෙන්නේ මේ ලෝකේ. මෙහෙම හිතාගෙන ඉන්නවනේ. නමුත් ළමයි ඒ තුන්වෙනියේ කෙනකම් විතරයි. මේ බලන්නකෝ. ඔයා කල්පනා කරන්න ඔන්න එනවා මෙතෙන්ට කවුරු හරි ඍණ එක්කෙනෙක්. ඔන්න කවුරු හරි ඍණ එක්කෙනෙක් එනවා. අර හරි ආදරෙන් ජීවත් වෙච්ච අර දෙන්නගේ ළඟට ඔන්න ආව තුන්වෙනියේ. දැන් මොකද වෙන්නේ? දැන් මෙයා ඍණ හින්දා මේ ඉලෙක්ට්‍රෝන මෙහෙට විකර්ෂණය වෙනව නේද? මෙහෙට විකර්ෂණය වෙනකොට මෙන්න මෙතන මෙයා මෙහෙට විකර්ෂණය වෙද්දි මෙතන ඩෙල්ටා ධන වෙලා මෙතන ඩෙල්ටා ඍණ වෙනව නේද? දැන් අර හරි ආදරෙන් ඉඳපු දෙන්නට දැන් මොකද උනේ? දැන් උන් දෙන්නගේ ආදරය ඉවරයි. ඒ දෙන්නා දැන් ඔන්න ඒ දෙන්න අතර ප්‍රශ්න ඇති වෙලා. ඒ ප්‍රශ්නෙන් ප්‍රයෝජනය එන්නේ මෙයා තමයි. අර තුන්වන පාර්ශවයටමයි ළමයි ප්‍රයෝජනෙ එන්නේ. ඇයි මෙයා ධන මෙයා ඍණ මේ දෙන්න තව තවත් ලං වෙනවා. මේ දෙන්න අතර ප්‍රශ්නේ ඇති වෙන්න මේ දෙන්න තව තවත් ලං වෙනවා. බඩේ පැහැදිලි නේද? එතකොට මේ දීර්ඝවය මේකේ ඇති උනේ ළමයි මේක මුල ඉඳන් තිබුණේ නැහැ. මේ දීර්ඝවයක් පේරණය වුණා. පැහැදිලි නේද? එහෙනම් හොඳට මතක තියාගන්න. ආදරෙන් දෙන්නෙක් අපි දෙන්න තමයි මේ ලෝකේ හොඳම දෙන්න. අපි දෙන්නව වෙන් කරන්න බෑ කාටවත්. අපි දෙන්න හැමදාම මෙහෙම හිමුසුදු එහෙම කියලා හිතාගෙන හිටියට ඒ තුන්වෙනියෙක් එනකම් විතරයි. ඊට පස්සේ එතනින් එහා පැත්තට ඒ දෙන්න අතර සිද්ධ වෙන සියලුම ප්‍රශ්නවල වාසිය ගන්න අර තුන්වෙනිය. නේ? එහෙනම් ඔන්න දැන් ඔයා තේරුම් ගන්න තේරිත දීර්ඝව කියලා කට්ටියකුත් ඔන්න දැන් ඉන්නවා. හරි. එතකොට දැන් අපි බලමු මේ ආකාරයට දැන් ළමයි අපිට හම්බ වුණා තුන් ගොල්ලක්. කවුද? අයන හම්බ වුණා. ඊගාවට දීර්ඝව කට්ටිය හම්බ වුණා. ඊගාවට පේරිත දීර්ඝව කට්ටිය හම්බ වුණා. මේ බලන්නකෝ. දැන් එහෙමනම් ඔයාට තේරෙනව නේද මේගොල්ලෝ අතර බල ඇති වෙන්න පුළුවන් නේද? මේ දෙන්න අතර බල ඇති වෙන්න පුළුවන්. ඔන්න පළවන බල වර්ගය. කවුද? අයන දීර්ඝව. ඊගාවට ඊළඟට ඇති වෙන්න පුළුවන් නේද මේ දෙන්න අතර? ඒ ඇවිල්ලා අයන පේරිත දීර්ඝව. පැහැදිලිද? ඊළඟට මේ වගේ කෙනෙක් හම්බ වෙන්න පුළුවන් නේද? එහෙනම් මේ දෙන්නෙක් අතර එකම වර්ග දෙන්නෙක් අතර ඇති වෙන්න පුළුවන් තුන්වන බල වර්ගය ඔන්න දීර්ඝව. ඊළඟට මෙයා හම්බ වෙන්න පුළුවන් නේද? මේ වගේ දෙන්නෙක් අතර ඇති වෙන්න පුළුවන් නේද? ඔන්න හතරවන ආකර්ෂණ බලය. ඊළඟට මේ වගේ දෙන්නෙක්ම හම්බ වෙන්න පුළුවන් නේද? මේ දීර්ඝවේ පේරිත දීර්ඝවේ කෙනෙක්ම හම්බ වෙන්න පුළුවන් නේද? ඔන්න ළමයි පස්වන ආකර්ෂණ බලය. හොඳට මතක තියාගන්න. එහෙනම් ආකර්ෂණ බල පහයි. කියමු මගෙත් එක්ක. අයන දීර්ඝව. ඊළඟට අයන පේරිත දීර්ඝව. දීර්ඝව පේරිත දීර්ඝව. ළමයි මෙන්න මෙතන විශේෂත්වයක් තියෙනවා. මේ පේරිත දීර්ඝව කියන බල වර්ගයට තමයි අපි කියන්නේ ලන්ඩන් බල කියලා. මේවට අපි ඉස්සර කිව්වා වැන්ඩර්වාල් ආකර්ෂණ බල කියලා. නමුත් මේක දැන් පේපර් එකේ කෙලින්ම ලන්ඩන් බල කියලා තමයි කතා කරන්නේ. ඒත් එක්කම ළමයි සමහර පන්තියක ඉන්න පුළුවන් ඒ සම වයස ළමයින්ට වඩා අමුතු විදිහේ හැකියාවල් තියෙන ළමයි. ඔයාලා බලන්න සමහර වෙලාවට 10 වසරේදී හැමෝටම පේපර් එක අමාරුයි. හැමෝටම ලකුණු 50 ගණන් වගේ තමයි තියෙන්නේ. නමුත් ළමෙක් ඉන්නවා මෙයාට 98යි. අන්න එහෙම අපි අර කියන්නේ බ්‍රයිට් කේස් එකක් එහෙම කියලා. එතකොට අන්න ඒ වගේ
අවස්ථාවක් තියෙනවා ළමයි මෙන්න මේ දීර්ඝ ආකර්ෂණ බල තියෙනවානේ. මේ දීර්ඝ ආකර්ෂණ බල කියන කට්ටිය, ඒ කියන්නේ මෙන්න මේ තුන්වන කට්ටිය අනවරත ලෙස ප්‍රබල වුණොත් මොකද ළමයි අනවරත ලෙස ප්‍රබල වෙනවා කියන්නේ? ළමයි අනවරත ලෙස ප්‍රබල වෙනවායි කියලා අදහස් කරන්නේ අපි අපේක්ෂා කරන ප්‍රමාණයට වඩා වැඩිපුර ප්‍රබල වෙනවා කියලා කියන එක. අනවරත කියන වචනේ තේරුම ඒකයි. එහෙනම් අනවරත ලෙස මෙයා ප්‍රබල වුණොත් මේ දීර්ඝ බල අනවරත ලෙස ප්‍රබල වුණොත් හයිඩ්‍රජන් බල කියලා අපි ඒවට කියනවා. පැහැදිලිද කතාව? එහෙනම් ඔන්න බල වර්ග දැන් අන්තර්ගණක බල වර්ග 5යි නෙමෙයි 6ක් බවට දැන්පත් වුණා. මොකද දීර්ඝ කියන බල වර්ගයක්ම තමයි හයිඩ්‍රජන් බල. නමුත් මේ හයිඩ්‍රජන් බල ළමයි හොඳට මතක තියාගන්න නිර්දේශයේ තියෙන මේ හැමෝම පාඩම් කරගන්න ඕන. ඔයා බන්ධන පාරම විතරයි තාම දන්නේ. ඒකින්ද අපි ඕගනික් කෙමිස්ට්‍රි දන්නේ නැහැ. ඒකින්ද මේ බන්ධන පාඩමේ තියෙන ටික විතරයි කියලා ඒවා නිදහසට කාරණා එහෙම නෙමෙයි. දැන් බන්ධන ඉගෙනගෙන ඉද්දිම ඕගොල්ලෝ ඉගෙන ගන්න ඕන ඇල්කොහොල වල තියෙනවා හයිඩ්‍රජන් බල. කාබොක්සිලික් අම්ල වල තියෙනවා හයිඩ්‍රජන් බල. ඇමයිඩ් වල තියෙනවා හයිඩ්‍රජන් බල. ඕගනික් කෙමිස්ට්‍රි වල සමාන, ඒ කියන්නේ ආසන්න වශයෙන් සමාන සාපේක්ෂ අණු ස්කන්ධ සලකපුවාම ඉහළම ද්‍රව්‍යාංගතාපාංක දරන්නේ කවුද? ඇමයිඩ්. ඒ කොහොමද උනේ කියලා පැහැදිලි කරන්න පුළුවන් වෙන්නේ හයිඩ්‍රජන් බලවලින්. හයිඩ්‍රජන් බලවල තවත් ගැඹුරට ගිහිල්ලත් පැහැදිලි කරන්න වෙනවා. මොකද හේතුව ඇමයිඩ් සහ කාබොක්සිලික් අම්ල කියන දෙන්නගෙම තියෙන්නේ හයිඩ්‍රජන් බල. එහෙනම් කාබොක්සිලික් අම්ලයකට වඩා වැඩි උනේ කොහොමද ඇමයිඩ්යක් කියලා අපි දැනගෙන තියෙන්න ඕන. එහෙනම් මෙන්න මේ විදිහට බල වර්ග තියෙනවා 5. හැබැයි ඒක 6ක් බවට විස්තීර්ණය වෙනවා මෙන්න මේ තුන්වන බල වර්ගයේ දීර්ඝ කියන කට්ටිය අනවරත ලෙස ප්‍රබල වුණාට පස්සේ අපි මෙතනින් ඉස්සරහට කතා කරනවා මේ එක එක බල වර්ග ඉන්න කට්ටියව කෙටියෙන් හොයාගන්නේ කොහොමද කියලා. යම්කිසි කෙනෙක් දැක්කට පස්සේ දැන් ඔයාලා මම ඔයත් එක්ක දැන් කතා කරන්න ඕනේ අපි 2024 උසස් පෙළ විභාගේ පළවෙනි ප්‍රශ්නේ බැලුවොත් එහෙනම් මේ පළවෙනි ප්‍රශ්නේම මේවට සම්බන්ධ කරලා තමයි අහුවේ. ඒක නිසා අපි මෙතනින් එහා පැත්තට යම් කිසි කෙනෙක් දිහා බලලා ටක් ගාලා යාගේ මේ අන්තරාණුක ආකර්ෂණ බල වර්ගය මොකද්ද කියලා ශනිකව කියන්න පුළුවන් කරනවා ඊගාව කොටසෙන්. එහෙනම් මේ කොටස ඔයා හොඳට මතක තියා ගන්න ඕන. මොනවාද අන්තරාණුක බල කියන්නේ? මොනවාද අනුක බල කියලා කියන්නේ? ඊට පස්සේ ඒ බල වර්ග 6 මොනවාද කියලා දැනගෙන තියමු. අපි ඊට පස්සේ රේඛාවක මේ එක එක බල ඉන්න ස්ථාන අපි රඳවමු. මොකද සමහරව ඉතාලි ඉන්නවා හයිඩ්‍රජන් බල තමයි ප්‍රබලම කියලා නෑ, බොරු. ඒ ඇවිල්ලා මේ බලයක් නැති තාක් විතරයි. තේරුණාද? එතකොට මෙතන ඊට වඩා ප්‍රබලයි ළම. ප්‍රබල හයිඩ්‍රජන් බල කියලා අපි අදහස් කරන්නේ මෙතන නැති වුණාම. අපි එහෙනම් මෙතනින් එහා පැත්තට කතා කරමු මේ බල කෙටියෙන් හඳුනා ගැනීම සම්බන්ධයෙන්.